වුණත් සෙල්ෆි ස්ටික් එකක් විදියට මේක පාවිච්චි කරන්න. හැබැයි මේක දිග මෙච්චරයි. දැන් මගේ නම් අත දිගයිනේ. ඒක හින්දා මට මේක සෑහෙන පේනවද දන්නෙත් නෑ. දුරකට මේ දික් කරන්න පුළුවන්. ඉතින් මේක හොඳයි. මේ ගාන විදියට හොඳයි. මේක 1400 ගාණක් තමයි මට උනේ. ඊළඟ අයිටම් එක මේ විදිහට මේක මේ පොඩිවට, ඒ කියන්නේ මේක ලොකු ඉඩක් යන්නෙත් නෑ අපිට අපේ හෑන්ඩ් බෑග් එක වුණත් දාගෙන යන්න පුළුවන් මෙන්න මෙච්චරයි. අතට තියලා බැලුවොත් අතට වඩා චුට්ටම චුට්ටක් දිග ඇති. ඊට පස්සේ තමා මගේ බෑඩ්ම එක්ස්පීරියන්ස් එක. මං හිතන්නේ මම අලි එක්ස්ප්‍රස් එකෙන් අනන්තවත් බඩු ඕඩර් කරලා ඇති. හැබැයි කවදාවත් මොන වාසනාවකටද මන්ද කැඩිච්ච බඩුවක් ඇවිත් නෑ. හැබැයි මෙන්න මේක පළවෙනි වතාවට ආවා මට. මේක ඉලෙක්ට්‍රික් ෂේවර් එකක්. මේ ෂේවර් එක මං කියන්නේ නෑ ඒකේ තියෙන බඩු හැම එකම කැඩිලා කියලා. මං හිතන්නේ මේක මගේ ලක් එකේ තරම තමයි. මෙන්න මේ ෂේවර් එක.